ආයිබෝන් යාළුවනේ අද කතා කරන්නේ Vivo V21e ෆෝන් එක ගැන. ඉතින් මම මේ දවස් ටිකේ user experience එක මේක හොඳ නරක ඒ වගේ මේක 75000ක් ඇතුළට මේ ෆෝන් එක වටිනවද ඒ හැම දෙයක්ම අද මේ වීඩියෝ එක අපි කතා කරමු. ඉතින් මම හිතනවා මේ ෆෝන් එක මිලදී ගන්නවා නම් මේ වීඩියෝ එක වලට ගොඩාක් වැදගත් වෙවි. ඉතින් මගේ YouTube channel එකත් එක්ක මේ channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරලා දාන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න. ඒ වගේම මගේ Facebook group එකක් තියෙනවා. ඔයාට ඒකට join වෙලා tech news ගැන ඔයාට discuss කරන්න පුළුවන්. ඉතින් වෙනදා වගේම මේ ෆෝන් එක ලබා දුන්නේ TechBoss shop එකෙන්. ඔයාට මේ shop එකෙන් 75000ක් අතරතුරේදී මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඒකත් එක තව විශේෂත්වයක් තමයි ඔයාට free gift pack එකක් හම්බ වෙනවා. එතකොට ඒකේදී ඔයාට tempered glass එකක්, ඒ වගේම back cover එකක්, ඒ වගේම headphone එකක් නොමිලේ හම්බ වෙනවා. එතකොට ඒකම මං හිතන්නේ 9000ක් විතර වටිනවා. ඉතින් ඔයාට ඕනම device එකක් මේ shop එකෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ගෙදරටම ඔයාට delivery කරගන්නත් පුළුවන්. ඉතින් අපි වැඩි කතා නොකර ෆෝන් එක unbox කරමු. ඉතින් අපිට front side එක Vivo official smartphone ඒ වගේ Vivo V21e විදියට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම site එක කිසිම දෙයක් බලා ගන්න විදියක් නෑ. logo එක විතරයි. ඒ වගේම TRSL app tray එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පොඩි information එකක් මේ ෆෝන් එක ගැන බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට කපා ගත්තාම ඉතින් අපි unbox කරලා බලමු ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. wow. ඉතින් අපි unbox කරපු ගමන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. මම අපිට device එක බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක user manual එකත් එක්ක sim tool එක බලා ගන්න පුළුවන්. ඒ වගේම back cover එකක් බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක type C cable එකක් බලා ගන්න පුළුවන්. 33 watt fast charger එකක් බලා ගන්න පුළුවන්. තව විශේෂත්වයක් තමයි වෙන ෆෝන් වල නොදෙන hand free එකක් අපිට මේ box එකේදී අපිට Vivo වලකින් බලා ගන්න පුළුවන්. ඒකට නම් අනිවාර්යෙන් respect කරන්න ඕනේ. I think අපි මුලින්ම කතා කරමු මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන. ඉතින් ඔයාලට කලර් දෙකකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මං ගාව තියෙන Roman black කියන කලර් එක, ඒ වගේම diamond කලර් එක සාමාන්‍යයෙන් girlfriend කෙනෙක්ට gift එකක් දෙන්න, එහෙම නැත්නම් ගැහැණු ළමයෙක්ට ඒ කලර් එක නම් මම හිතනවා ගොඩක් කැමති වෙයි. ඉතින් අපි මේ ෆෝන් එකේ මුලින්ම අතට ගත්තාම දැනෙන feeling එක තමයි මේ ෆෝන් එකේ ගොඩක් light weight. ඒ කියන්නේ ග්‍රෑම් 171ක් වගේ තමයි මේ ෆෝන් එකේ ගොඩක් බරෙන් අඩුයි. ඒ වගේම ගොඩක් ප්‍රීමියම් ෆීලිං එකක් අතර ගත්තාම දැනෙන එකක් තමයි මේ ෆෝන් එක. ඉතින් මේක සම්පූර්ණයෙන්ම මැට් ෆිනිෂ් එකක් තමයි. අපිට ප්ලාස්ටික් වලින් බලා ගන්න පුළුවන් නෑ. හැබැයි ඇන්ටි ග්ලියර් වගේ තමයි යාලගේ ඔෆිෂියල් සයිට් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතන විදිහට මේකට අපිට ප්ලාස්ටික් මැට් ෆිනිෂ් එකක් තමයි බෑක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ බ්ලැක් කලර් එක ගත්තොත් එහම මේක ගොඩක් ප්‍රොෆෙෂනල් කලර් එකක් කිව්වත් අපි නිවැරදි. ඒ වගේම අනිත් කලර් එක නැතුව. ඉතින් ඒ වගේම මේ ඩිසයින් එකට නම් මම ගොඩක් කැමතියි. ඒ වගේම අපිට Vivo logo එක බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක අපිට කැමරා setup එක අපිට බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ අපිට power off button එකත් එක්ක volume button එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් reach වෙන විදියට එක අතින් උනත් ඔයාලට use කර ගන්න පුළුවන්. ටැම් එක බලා ගන්න පුළුවන්. 3.5 headphone jack එක ඒක හොඳයි. ඒ වගේම microphone එක, ඒ වගේම type C port එක, ඒ වගේම single speaker එකක්. වම් පැත්තේ sim tray එක බලා ගන්න පුළුවන්. sim දෙකක් එක්ක ඔයාලට SD card එකක් එම ඔයාලට use කර ගන්න පුළුවන්. ඒකත් හොඳ point එකක්. top එක අපිට secondary microphone එක බලා ගන්න පුළුවන්. ඒ in display fingerprint එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. ඉතින් මේක ගොඩක් fast ඒ වගේම instant විදියට අපිට unlock කරගන්න පුළුවන්. ඉතින් මේක චුට්ටක් උඩට උනා නම් හොඳයි. ඉතින් Vivo ලා කොයි වෙලාවෙත් අපිට පහත් තත්වයකට තමයි දාලා තියන්න බලන්නේ. මේ බජට් එකට single speaker එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. හැබැයි ඒකට මට සතුටු වෙන්න බෑ. සාමාන්‍ය මේ බජට් එකට අනිවාර්යෙන් dual speaker එකක් දෙනවා නම් හොඳයි. ඉතින් මේක සාමාන්‍යයෙන් average මට්ටමකට අපිට speaker එක බලා ගන්න පුළුවන්. අපි දැන් කතා කරමු මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන. අපිට AMOLED panel එකක් තමයි බලා ගන්න පුළුවන් නේ. HDR10 support කරන. ඒකත් එක්ක අපිට අංගල් 6.44ක් විදියට බලා ගන්න පුළුවන් full HD plus display එකක්. ඉතින් මේකට අපිට HDR30ක nits ගණනයක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම HDR9ක අපිට PPI අගයකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා day to day use කරනකොට මේ display එකෙන් නම් ඔයාට කිසිම ගැටලුවක් නැතුව ඔයාට
use කරගන්න පුළුවන්. ඒ වගේම multitasking, ඒ වගේම multimedia වීඩියෝ එකක් බලනකොට ඔයාලට full HD විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් පුංචි details පවා මේකෙන් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. එකම අදුවක් තමයි මේ බජට් එකට මේ display එක U shape notch එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. හැබැයි මේ බජට් එකට punch hole display එකක් වුණා නම් හොඳයි කියලා තමයි මගේ මතය. ඉතින් overall ගත්තොත් මේ display එක මේ බජට් එකට සෑහීමකට පත් වෙන්න පුළුවන්. කතා කරමු මේ ෆෝන් එකේ performance ගැන. අපිට Qualcomm Snapdragon 720G 8nm chipset එක තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. ඒ වගේම octa-core CPU එකක්, ඒ වගේම Adreno 618 GPU එක තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. ඒ වගේම OS එකත් එක්ක Android 11, ඒ වගේම Touch 11.1 එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. තව විශේෂත්වයක් තමයි අපිට 8GB RAM 128GB විදිය තමයි අපිට variation එක බලා ගන්න පුළුවන් නේ. හැබැයි ඔයාට virtual RAM එකක් විදියට extra 3GB විදියට ඔයාට මේ ෆෝන් එක use කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ 11GB RAM එකක් තමයි මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් නේ. ඉතින් ඔයාලා virtual RAM එකක් ගැන ඔයාලා PC එකක් use කරනවා නම් ඒ වගේ වෙන ෆෝන් වලට අපිට මේ දවස්වල බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ විලා marketing trick එකක් එක දවස්වල එක දේවල් එයාලා trend එකක් ගේන එක තමයි ඒක කරන්නේ. day to day use කරනකොට ඕනම application එකක් multitask කරනකොට නම් මට කිසිම lag එකක් නැතුව මට smooth එකට මේ ෆෝන් එක performance එකක් එම මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේක අපිට Touch 11.1 එක තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් UI එක පැත්තෙන් ගත්තොත් එම ගොඩක් clean UI එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. අනවශ්‍ය application එහෙමත් නෑ. අපිට මේ ෆෝන් එක ගොඩක් relax එක වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම always display එකක් අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මේක තව චුට්ටක් clock ටික තව චුට්ටක් අප්ඩේට් වුණා නම් හොඳයි. ඒ වගේම තව පොඩි දේවල් ඇඩ් වුණා නම් හොඳයි. ඒ වගේම තව විශේෂත්වයක් තමයි අපිට මේ UI එකේ කිසිම ඇඩ් එකක් එහෙම අපිට බලා ගන්න විදියක් නැහැ. ඕනම ගේම්ස් එකක් මට ස්මූත් එකට ප්ලේ කරගන්න පුළුවන් වුණා. ඒ වගේම PUBG Mobile එක HD high විදියට මට බලා ගන්න පුළුවන් වුණා default විදියට. ඒ වගේම Balance එකෙන් Ultra එකෙන් ප්ලේ කරනකොට කිසිම lag එකක් නැතුව මට ස්මූත් එකට ප්ලේ කරගන්න පුළුවන් වුණා. ඒ වගේම Call of Duty එක very high දාලා ඒ වගේම ඒ විදියට මට කිසිම ගැටලුවක් නැතුව ප්ලේ කරගන්න පුළුවන් නා ස්මූත් එකට. ඒ වගේම Free Fire එකත් මට අල්ට්‍රා විදියට ප්ලේ කරගන්න පුළුවන් නා. ඒ වගේම Spal 9 එකත් කිසිම ගැටලුවක් නැතුව මට ප්ලේ කරගන්න පුළුවන් වුණා. දැන් බෙන්ච්මාර්ක් එක ගත්තොත් එම සිංගල් කෝර් වලින් 569ක්, ඒ වගේ මල්ටි කෝර් වලින් 1817ක් විදියට මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම ඕවර්ऑල් මේ chipset එක ගත්තොත් එම ඔයාලට කිසිම ගැටලුවක් නැතුව day to day use කරනකොට ඔයාලට use කරගන්න පුළුවන්. හැබැයි ඉතින් මීට වඩා හොඳ chipset එකක් තිබ්බනම් හොඳයි කියලා තමයි මගේ මතය. මේ ෆෝන් එක කැමරා එක ගැන අපිට main කැමරා එක 64 megapixel විදියට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම 8 megapixel ultra wide බලා ගන්න පුළුවන්. ඒ වගේම 2 megapixel macro එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ sample ටික දැක්කාම ඔයාලට පේනවා ඇති මේ බජට් එකට මේ කැමරා එක මට best කියන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ sample ටික දැක්කාම වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන් 4K 30 fps දක්වා. ඒ වගේම 1080p 60 fps දක්වා ඔයාලට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම gyro ඒ වගේම EIS විදියට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි selfie camera එක ගත්තොත් තමයි 44 megapixel අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ front camera එක ගත්තොත් තමයි ඔයාලට මේ budget එකට හොඳම bestම photos එක ඔයාලට මේකෙන් capture කරන්න පුළුවන්. ඒ වගේම overall ගත්තොත් තමයි මේ camera එකට මට සෑහීමකටපත් වෙන්න පුළුවන්. ඕනම photo එකක් ගත්තාම ඔයාලට social media එකට ready විදියට මේ photos එක ඔයාලට capture කරගන්න පුළුවන්. ඉතින් මේ budget එකට මේ camera එක මට 10න් 9ක්ම මට දෙන්න පුළුවන්. අපිට 4000ක බැටරි එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. ඒකත් එක්ක 33 watt fast charger එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක 120 ඉඳන් 100% charge වෙන මට වෙලාව ගියා විනාඩි 56ක් විදියට මට බලා ගන්න පුළුවන්. ඉතින් එක දිගට මම ගේමින් ප්ලේ කරා විනාඩි 57ක් වෙනකම්ම. එතකොට මට 185ක් විදියට මට බැටරි එක බලා ගන්න පුළුවන් වුණා. ඒකත් එක්ක අපිට day to day use කරනකොට නම් ඔයාලට normal user කෙනෙක් නම් ඔයාලට දවසක් කොහොමත් use කරගන්න පුළුවන්. ඉතින් ඔයා heavy use කරනවා නම් එක දිගට ඔයා game play කරනවා නම් ඔයාලට screen on time එක පැය 6-7ක් විදියට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ budget එකට මට සෑහීමකටපත් වෙන්න බෑ මේ බැටරි එක ගැන. හැබැයි මේක අපිට 4500ක්වත් අදුම ගානේ දැම්ම නම් හොඳයි
කියලා තමයි මගේ මතය. ඉතින් මේක එක පැත්තකින් මේ ෆෝන් එක ලයිට් වේට් වෙන්නත් මේ ෆෝන් එක 4000ක් බැටරි එක තියෙන නිසා. ඒ වගේම මේ ෆෝන් එකේ අවශ්‍ය සෙන්සර්ස් ටික අපිට ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක FM රේඩියෝ ඒකත් එක්ක අපිට කෝල් ක්වොලිටි එකත් මට හොඳ මට්ටමකට මට බලා ගන්න පුළුවන් වුණා. I think අවසාන වශයෙන් ගත්තොත් මේ ෆෝන් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්ද කියලා ඇහුවොත් ඔව් මේ ෆෝන් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. හැබැයි මට ගැටලු ටිකක් තියෙනවා. එකක් තමයි මේ ෆෝන් එකේ මේ බජට් එක ප්‍රයිස් එක. එතකොට මීට වඩා 60000ක් 65000ක් අතරතුරේදී වුණා නම් හොඳයි. හැබැයි 75000ක් කියන්නේ චුට්ටක් ඕවර් ප්‍රයිස්. හැබැයි මේ දවස්වල පොඩ්ඩක් ෆෝන් ගණන් ගිහිලා තියෙන නිසා 75000ක් අතරතුරේදී අවුලක් නැහැ කියලා තමයි මට කියන්න සිද්ධ වෙන්නේ. ඒකත් එක්ක අපිට කිසිම රිෆ්‍රෙෂ් රේට් එකක් අපිට බලා ගන්න විදියක් නැහැ. අදුම ගානේ 90 Hz රිෆ්‍රෙෂ් රේට් එකක් දුන්නා නම් තවත් හොඳයි කියලා තමයි මගේ මතය. මේ බජට් එකට අදුම ගානේ 9ට හරි කමක් නැහැ. හැබැයි ටච් එක පැත්තෙන් ගත්තොත් අපිට ස්මූත් එකට අනිත් ෆෝන් වලත් එක්ක බලනකොට මට මාන විදියට ස්මූත් එකක් මට ෆීලිං එකක් ආවා. ඩුවල් ස්පීකර් එකක් අපිට බලා ගන්න විදියක් නැහැ. සිංගල් ස්පීකර් එකක් තමයි බලා ගන්න පුළුවන් නේ. ඒකත් එක්ක අපිට ඩිස්ප්ලේ එක U shape notch එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. හැබැයි මේක පන්ච් හෝල් එකක් වුණා නම් තවත් හොඳයි කියලා තමයි මගේ මතය. ඒ වගේම බැටරි එක අපිට 4000ක් තමයි බලා ගන්න පුළුවන් නේ. හැබැයි අදුම ගානේ 4500ක්වත් දැම්මා නම් හොඳයි කියලා තමයි ඒ මගේ මතය. ඒ වගේම මේ ෆෝන් එක ඔයා ලයිට් වේට් ෆෝන් එකක් බලාපොරොත්තු වෙනවා නම් ඒ වගේම ඩිසයින් එක පැත්තෙන් ඒවරේජ් මට්ටමකට ඔයාලා කිසිම ලැගින් එකක් නැතුව පර්ෆෝමන්ස් එකක් බලාපොරොත්තු වෙනවා නම් මේ ෆෝන් එක ඔයාට හැබැයි මේ බජට් එකට මම සාධාරණයි කියලා කියන්නේ නෑ. මේ බජට් එකට මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මේකත් එක්ක Xiaomi 11 Lite එක 65000ක් අතරතුරදී තමයි ඒ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් නේ. හැබැයි මීට වඩා මේ ෆෝන් එකට වඩා ඒ ෆෝන් එක වැඩ කැලි පැත්තෙන් ගත්තාම performance ගත්තාම chipset එක පැත්තෙන් ගත්තාම ඒක වැඩි කියලා තමයි මට කියන්න සිද්ධ වෙන්නේ. ඉතින් මේ ෆෝන් එක ඇත්තටම ගත්තොත් තමයි කැමරා පැත්තෙන් උත් හොඳයි. I think ඔයාගේ අදහස තමයි ඔයාගේ සල්ලි තිබ්බොත් තමයි මිලදී ගන්නවද? ඔයා දැනටමත් මේ ෆෝන් එක use කරනවද? ඒ අදහස අනිවාර්යෙන් පල්ලින් comment කරන්න. ඒ වගේම ඔයාට මේ shop එකෙන් ඔයාට Xiaomi 11 Lite එකත් ඔයාට මිලදී ගන්න පුළුවන්. මීට දවස් කිහිපයකට කලින් මම review කරලා තියෙනවා. ඒ වගේම channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරලා දාන්න. ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලින් comment කරන්න. ආයිත් ඊළඟ වීඩියෝෙන් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් කියලා ඕනේ.